මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ යම්කිසි වීඩියෝ එකකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරනකොට ඒ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ වොලියුම් එක අපි කොහොමද එකපාර අඩු කරගන්නේ කියලා. ඒ කියන්නේ සම්පූර්ණ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ වොලියුම් එක එකපාර අඩු කරගන්නේ කොහොමද කියන එක තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. මම අපේ ටයිම්ලයින් එකට වීඩියෝ ක්ලිප් එකක් සහ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඕල්රෙඩි ඇඩ් කරගෙන තමයි තියෙන්නේ. ඉතින් මේ V1 කියන එකේ තියෙන V1 සහ A1 කියන එකේ තියෙන්නේ වීඩියෝ එක සහ වීඩියෝ එකට අදාළ ඔඩියෝ ෆයිල් එක. ඒ වගේම A2 කියලා තියෙනවනේ. මෙන්න මේ A2 කියන එකේ තමයි අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක මම ඇඩ් කරගෙන තියෙන්නේ. අපි වොලියුම් එක අඩු කරන්න කලින් එකපාරක් මේක ප්ලේ කරලා බලමු. හොඳයි ඔයාලට පේන්න සහ ඇහෙන්න ඇති මේකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් එක්ක ඇත්තටම මේ වීඩියෝ එකේ ප්‍රෙසෙන්ට් කියන දේවල් අපිට ඇහෙන්නේ නැහැ. ඉතින් දැන් අපි කරගන්න යන්නේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක මෙයාගේ වොයිස් එකේ වොලියුම් එකට වඩා අඩුවෙන් ඇහෙන විදියට මේක හදාගන්න යන්නේ. මේකට අපි මුලින්ම කරන්න ඕනේ audio track mixer කියන එක අපි මුලින්ම ගන්න ඕනේ. audio track mixer කියන එක සාමාන්‍යයෙන් තියෙන්නේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවානේ audio clip mixer, metabase, effect control මේ වගේ options කීපයක් මෙතන තියෙනවා. ඔයාලා මෙතනින් හොයන්න යන්න එපා. නමුත් මෙන්න මේ මෙනු එකේ තමයි මේක තියෙන්න ඕනේ. අපි කරන්නේ මෙන්න මේ ඊතල දෙක තියෙනවානේ. මෙතනට ගිහිල්ලා ක්ලික් කරලා බලනවා audio track mixer කියන එක තියෙනවද කියලා. දැන් මෙතන source, caption, effect control, audio clip mixer, metadata කියලා තියෙනවා. නමුත් audio track mixer කියන එක මෙතන නැහැ. ඉතින් අපි දන්නවා මෙතන යම්කිසි ඔප්ෂන් එකක් අපිට නැත්තම් අපි කොහොමද මේ ඔප්ෂන් එක ගන්න කියලා අපිට කරන්න තියෙන්නේ වින්ඩෝ වලට යනවා. වින්ඩෝ වලට ගිහිල්ලා අපි audio track mixer කියන එක හොයා ගන්නවා. මෙන්න මෙතන තමයි audio track mixer කියන එක තියෙන්නේ. මේක අපි එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනට audio track mixer කියන එක එනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මෙතන තියෙන මේ බාර් එකෙන් අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට පල්ලෙහාට ගන්න. අපි පල්ලෙහාටම ගන්නවා. පල්ලෙහාටම අරගෙන අපි බලනවා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තියෙන ලේයර් එක මොකක්ද කියලා. A2 කියන එකේ තමයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තියෙන්නේ. එහෙමනම් අපි මෙන්න මෙතන තියෙන මේ බොක්සස් හතරෙන් A2 තියෙන තැන හොයා ගන්නවා. මේකේ සාමාන්‍යයෙන් පිළිවෙලට තමයි තියෙන්නේ. කියන්නේ මේ වම් අත පැත්තේ පළවෙනියටම A1 එක තියෙන්නේ. ඊට පස්සේ A2, A3 ඒ විදිහට තමයි තියෙන්නේ. ඒක අපිට මේ පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතනින් පල්ලෙහාට ගිහිල්ලත් හොයාගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා මේ A1 මෙන්න මේක තමයි A2 කියලා තියෙන්නේ. එතකොට A2 එකේ තමයි අපි වොලියුම් එක අඩු කරන්න යන්නේ. අපිට තියෙන්නේ මෙන්න මෙතන මේ නිල් පාටින් තියෙන බිංදු දෙකක්. මෙතෙන්ට ගිහිල්ලා මවුස් එකෙන් එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා මම මේක ඍණ 15කට වගේ අඩු කරලා බලනවා කොහොමද වොයිස් එකත් එක්ක යන්නේ කියන එක ගැන. මම අඩු කිරීමේ ලකුණ කීබෝඩ් එකේ අඩු කිරීමේ ලකුණ ක්ලික් කරලා 15 එන්ටර් කරලා ඊට පස්සේ කීබෝඩ් එකේ එන්ටර් ප්‍රෙස් කරනවා. රයිට් 15කින් අඩු වෙලා තියෙන්නේ. අපි දන්නවා එහෙම නැතුව අපිට ඕන නම් මෙන්න මෙතන තියෙන මේ කොටුව වගේ එක පාවිච්චි කරලා මේ කොටුව උඩට පල්ලෙහාට ගෙනහිල්ලත් ඕන නම් අපිට වොලියුම් එක අඩු වැඩි කරගන්න පුළුවන්. පල්ලෙහාට ගේනකොට අඩු වෙනවා. උඩට අරන් යනකොට මේකේ වොලියුම් එක වැඩි වෙනවා. රයිට් අපි පල්ලෙහාට ගේනවා. මේක අපි 15ට වගේ තමයි දාලා බලන්නේ. අපි මේක 15ට වගේ දාලා බලමු ප්ලේ කරලා කොහොමද දැන් වොයිස් එකත් එක්ක මියුසික් එක ඇහෙන්නේ කියලා. හොඳයි දැනුත් ටිකක් විතර වොලියුම් එක වැඩි ගතියක් තියෙනවා වොයිස් එක ටිකක් වොයිස් එකත් එක්ක කම්පෙයාර් කරනකොට. ඒක නිසා මම මේක තව පොඩ්ඩක් විතර වොලියුම් එක අඩු කරනවා 20ට වගේ. දැන් අපි පොඩ්ඩක් ප්ලේ කරලා බලමු කොහොමද කියලා. රයිට් දැන් ඔයාලට පේනවා අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් එක්ක වොයිස් එක ගානට මැච් වෙලා යනවා. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ගොඩක් වැඩියෙන් ඇහෙන්නෙත් නැහැ, ගොඩක් අඩුවෙන් ඇහෙන්නෙත් නැහැ. වොයිස් එකේ තියෙන වොලියුම් එකේ හැටියට මේ ගාන මැච් වෙනවා. ඉතින් මම දැන් මේ වොලියුම් එක නම් ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක නම් ඍණ 20කට තමයි අඩු කරලා තියෙන්නේ. ඉතින් ඒ ගාන මේ වීඩියෝ එකේ හැටියට මැච් වෙනවා. නමුත් ඔයාලා ඇඩ් කරන වීඩියෝ එක සහ ඔයාලා ඇඩ් කරන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ තියෙන වොලියුම් එකේ හැටියට මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් A2 දැන් මෙතන ඔයාලට මතක තියාගන්න ඕනේ A2 කියන එකේ තමයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තිබ්බේ. ඒක නිසා තමයි මම A2 කියන එකෙන් මේ වොලියුම් එක අඩු කරේ. බැරි වෙලා හරි මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක මම මේක මෙන්න විදිහට ක්ලික් කරලා ඩ්‍රැග් කරලා පල්ලෙහාට ඇදලා පල්ලෙහා ලේයර් එකට දානවා. දැන් A3 කියන එකේ තමයි තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලා වොලියුම් එක අඩු කරන්න ඕනේ. මෙන්න මේ A3 කියන එකේ
මේ A3 හරි A2 එකේ හරි වොලියුම් එක අඩු හරි වැඩි හරි කරාට පස්සේ මේ සම්පූර්ණම ඔඩියෝ ෆයිල් එකට ඒ අපි කරපු වෙනස්කම ඇප්ලයි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි යම් කිසි වීඩියෝ එකකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරනකොට ඒ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ වොලියුම් එක අපි එකපාර සම්පූර්ණයෙන්ම අඩු කරගන්නේ. ඉතින් ඊට පස්සේ සුපුරුදු විදියට ඔයාලට මෙතන ඉන් එකයි අවුට් එකයි සිලෙක්ට් කරලා රෙන්ඩර් ඉන් අවුට් කරලා වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.